ඔබත් මමත් බුද්ධ කාලෙක උපදින එකක් නැද්ද? අනිවාර්යෙන් උපදිනවා. මේ බණ පදය අහන ඔබ, මේ ධර්මය කනට වැටෙන ඔබ මතක තියාගන්න, ලක්ෂ සංඛ්‍යාත කල්ප ගණන් අබුද්ධස්ස කාල ලෝකේ තියෙද්දි, බුද්ධ ශූන්‍ය කාල මේ ලෝකේ තියෙද්දි, ඇයි ඔබ මම ගෞතම බුද්ධ ශාසනයක ඉපදුනේ? මේ නිකන් ඉපදුනා නෙවෙයි. සසරේ පින් කරපු නිසා, සසරේ ධර්මය හොයපු නිසයි අද ගෞතම බුද්ධ ශාසනයක ඉපදුනේ. ඒ නිසයි ඔබ මේ බණ ටික අහන්නේ. ඒ නිසයි මේ කාලෙක ඉපදිලා මම මෙතන ඇවිල්ලා මේ බණ කියන්නේ. සසරේ අපි පින් කරලා තියෙන නිසා. එහෙව් පින් කරපු අපි මෙහෙම ධර්මය එකතු කරගන්න අපි. ඔය ඇත්තෝ හිතනවද බුද්ධ කාලෙක උපදින එකක් නෑ කියලා? අනිවාර්යෙන් උපදිනවා. මේ සියලු දුක් වලින්, මේ සියලු කරදර වලින්, මේ ලෝකේ තියෙන කලබලෙන්, මේ විඳවීම් අස්සේ අපි හොයනවා සැනසීමක්. මේ ජීවිතයේ තියෙන කලකිරීම අස්සේ අපි හොයනවා සැනසීමක්. අපේ ජීවිතයේ තියෙන විඳවීම්, කලකිරීම, එපා වීම, අහි.